ආයිබෝවන් අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ප්‍රොඩක්ට් එකක් ඇඩ් කරන්න කලින්. ඒ කියන්නේ අපි WooCommerce plugin එක ගැන කතා කරන්නේ. WooCommerce plugin එක ඇත්තටම තියෙන්නේ අපේ e-commerce platform එක e-commerce online business කරන්න. එතකොට online business කරන්න product තියෙන්න ඕන. product එක ඇඩ් කරන්න කලින් වීඩියෝ එක තමයි මම දැන් කතා කරන්නේ. එතකොට product එක ඇඩ් කරන්න කලින් අපි පොඩි දේවල් ටිකක් හදා ගන්න ඕන. ඉස්සර WooCommerce plugin එක ඇඩ් කරගත්තා. අපි ඒකේ settings අපිට ඕන දේවල් ටික හදාගත්තා. අපි යම්කිසි ටාස්ක් එකක් කරනකොට යම්කිසි වැඩක් කරනකොට ඕන දේවල් ටික මම හදන්න. right. එතකොට දැන් product එකක් ඇඩ් කරගන්න කලින් අපිට product category සහ attribute හදන්න ඕන. attributes කියන්නේ category කියන එක මම හිතන්නේ තේරෙනවා. වර්ග මොනවාද product මොන වර්ගද සමහර අයගේ මේ එක furnitures එතකොට fashionable items එතකොට වගේ පොඩි categories තිබුණා. එතකොට තමන්ගේ ව්‍යාපාරයට අදාළ category මොනවද කියලා තීරණය කරගන්න ඕනේ. ඒ වගේම භාණ්ඩයක් විකුණන්න හදනකොට මේ ඒ භාණ්ඩයේ තියෙනවා මේ වර්ග උදාහරණයක් විදිහට භාණ්ඩය small medium large එතකොට අපිට පුළුවන් fashionable item කරනවා නම් මොනවා හරි රෙදි මෙහෙම කරනවා නම් ඒකේ colors වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මේ category ටික සහ attributes ටික අපි මුලින්ම අපිට common වෙන ඒවා. පස්සේ වෙනස් වෙන ඒවා එකිනෙකට වෙනස් වෙන ඒවා අපිට ඒ platform එකේ add කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ ගැන worry වෙන්න අවශ්‍ය නැහැ. අපිට එකිනෙකට common ඒවා ටික අපේ product වලට add කර ගැනීම ගොඩක් ඉස්සරහට වැඩ කරන්න ලේසි. එතකොට අපි මෙතෙන්ට යනවා WooCommerce වල නෙවෙයි product වල. product වල තියෙනවා all product add new categories කියලා. මෙන්න මේ category කියන එක click කරන්න ඕන. right. මෙතන තියෙනවා uncategorized කියලා category එකක්. ඒතකොට මේක delete කරගන්න හැකියාවක් නැහැ. ඔයා අලුත් category ටික create කරගන්න ඕන. මේක default වෙන category එක මේක delete කරගන්න බෑ. එතකොට මම category එකක් delete add කරගන්න විදිය මම ඔයාලට කියලා දෙන්න. එතකොට අපි category කියන එකට ආවා. මෙතන මම add කරගන්නවා ඇත්තටම tech කියලා category එකක්. එතකොට tech කියලා category එක add කරගෙන මේක දාන්න අවශ්‍ය නැහැ. අපි කෙලින්ම add new category එක දෙනවා. right. අපි add කරගත්ත category එක මෙතෙන්ට ආවා. ඔයාලට පුළුවන් ඕනනම් මෙතන image එකක් දාන්න, thumbnail එකක් දාන්න පුළුවන්. අපි දාන්නේ නැහැ. ඔයාලට පුළුවන් මේ ටික දාන්න. එතකොට category එකක් add කරගන්න ඉතින් මම තව category එකක් add කරගන්න. fashion කියලා category එකක් මම ආයෙ add කරගන්නවා. right. එතකොට මේ category දෙකත් එක්කම default වෙන category එක මම add කරගත්තා. මම හිතනවා ඔයාලට පැහැදිලි category එකක් add කරගන්නේ කොහොමද කියලා. right. ඊට පස්සේ මම යනවා attribute කියන තැනට. මෙතන products වල අපි මේක product එක දිග අරගෙන තියෙන නිසා attribute කියලා එකක් තියෙනවා මෙන්න මෙතන. මේක click කරගන්න. එතකොට මේක ගොඩක් වැදගත් වෙන්නේ අපිට WooCommerce වල product එක කරගන්නකොට හොඳටම වැදගත් වෙනවා. එතකොට attribute එකක් කියන්නේ මම ඉස්සෙල්ලත් පැහැදිලි කරා මොකක් හරි මේ measurement එකක්, size එකක්, color එකක් ඊට පස්සේ එක ඔයාගේ ශේෂ්ත්‍රයට අදාළ ඔයා කරන බිස්නස් එකට අදාළව මිනිස්සු ඉල්ලන්නේ කොහොමද? මෙහෙම එකක් තියනවද? මෙහෙම එකක් තියෙන එකම වර්ගයේ මෙන්න මේ item කියන අදහස තමයි මම හිතනවා ඔයාලට පැහැදිලි අදහස. මම මෙතන දාගන්නම් size කියලා. size කියන එකත් එක්ක add කරගත්තා. ඊට පස්සේ add attribute කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන තියෙනවා මේ size එක ඔයාලට add කරලා තියෙන මෙතන තියෙනවා configure item කියලා. ඔයා මේක click කරන්න ඕන. ඊට පස්සේ ඔයා මේ size කියන item එක යටතේ තියෙන ඒවා add කරගන්න ඕන. මම මෙතන small කියන එක අදහසට simple s අකුර add කරගන්නවා. ඊට පස්සේ s අකුර add වෙලා තියෙනවා. මම මෙතන medium කියන අර්ථයට m අකුර add කරගන්නවා. ඒකත් add වුණා. මෙතන large කියන එකට මම මෙතන add කරගන්නවා. right. attribute තුනක් add කරගත්තා. මට නැවත මේ configure item තුනක් add කරගත්තේ අපි. නැවත attribute එකක් add කරගන්න යන්න ඕන මට. මෙන්න මෙතෙන්ට attribute කියන තැනට නැවත යනවා මම. ඊට පස්සේ අපේ තියෙනවා size එක add කරගත්ත එතන configure item large medium small කියලා තියෙනවා. තව එකක් add කරගන්නවා මම color එක.
එතකොට colors කියලා අපි add කරගත්ත යටින් ඊට පස්සේ මම මේ color එකට add කරගන්නවා configure item මෙතන උඩ configure item click කරාට පස්සේ අපි add කරගන්නවා black color එක මේ විදිහට ඊට පස්සේ අපි add කරගන්නවා white color එක right අපි ඊළඟට add කරගන්නවා red color එක එතකොට අපි මේ ටියුටෝරියල් මේ වීඩියෝ එකෙන් කතා කරේ product category එක සහ attribute add කරගන්න විදිය. ඊළඟ වීඩියෝ එකේදී අපි කතා කරනවා product add කරගන්නේ කොහොමද කියලා. එතකොට WooCommerce එක product වර්ග කීපයකට බෙදලා තියෙනවා. ඒ කීපය පිළිබඳ අවබෝධයක් ගන්නවා. ඒ කීපයකින් එක කොහොමද product එක අපි add කරන්නේ? ඒ product එක add කරනකොට එන features මොනවද? එක එක item මොනවද අපිට දාන්න තියෙන? මොකද මේ දාන හැම item එකක්ම අපේ process එකට වැදගත් වෙනවා. අපි විකුණන process එකට, සල්ලි ගන්න process එකට, shipping කරන process එකට, order manage කරන process එකට මේ හැමදේම අයිති වෙනවා product එක add කරනකොට. ඒ සම්බන්ධයෙන් ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු.